සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලන්ව අපූර්ව වීඩියෝ ටෙක් YouTube channel එකට. අද අපි බලන්න යන්නේ Xiaomi Mi Band 5 unboxing and review එකක්. හරි. එහෙනම් වැඩේ පටන් ගමු. හරි. ලංකාවේ ගත්තාන් පස්සේ මේක ලෝකයේ ඔවුන් Chinese version එක සහ global version එක දෙකක් රිලීස් කරා. ඉතින් ලංකාවේ ඔයගොල්ලන්ට ගොඩක් විදිහට හොයාගන්න තියෙන්නේ මේ Chinese version එක. මේ Chinese version එක ගත්තා කියලා එච්චර ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද මේකේ වෙනස තියෙන්නේ පළවෙනියට ඔන් වෙන්නේ Chinese වලින්. ඊට පස්සේ ඔයාලට language එක වෙනස් කරාන් පස්සේ මේකේ සාමාන්‍ය කිසි වෙනසක් නැතුව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළ බැලුවොත් එහෙම මේකේ wireless charger එක තියෙනවා. ඊට අමතරව මේකේ බෑන්ඩ් එක තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට user manual එකක් මේක ඇතුළට එනවා. ඉතින් මේ තුන තමයි මේ box එකේ තියෙන්නේ. ඉතින් අපි බලමු එක එකට කොහොමද features මේකේ වැඩ කරන්නේ කියලා. මේක දැන් ඔයගොල්ලන්ට on කරාම පේනවා ඇති මුලින්ම තියෙන්නේ Chinese language එකකින්. ඉතින් මුලින්ම ඔයාලට මේ Chinese language එක ඇත්තටම change කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ change කරගන්න නම් ඔයාලට ඔයාගේ Android phone එකක් නම් තියෙන්නේ. Android phone එකේ ඔයාට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා Mi Fit කියන ඇප් එක. ඇප් එක ඉන්ස්ටෝල් කරන් පස්සේ ඔයාට ඔයාගේ බෑන්ඩ් එක මේකට කනෙක්ට් කරන්න ඕනේ. ඔයාගේ බෑන්ඩ් එක මේකට සින්ක් කරන්න ඔයාට මේ බෑන්ඩ් කියන එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මේක ඔයාට පෙයා කරන්න පුළුවන්. පෙයා කරද්දී ඔයාට ටික වෙලාවකින් ඔයාට මේක පෙයාඩ් කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාට මේකේ ලැන්ග්වේජ් එක මාරු කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට මේක පෙයා වුණාන් පස්සේ ඔයාට මේක Chinese language එකෙන් English language එකට හරවන්න පුළුවන්. හරි. අපි බලමු කොහොමද මේ language change එක කරන්න කියලා. මේ විදිහට මේකේ settings වල තියෙනවා language setting කියලා එකක්. ඒ language setting එක ඔයාට language setting එකට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන English කියලා ඔයාට select කරන්න පුළුවන්. English select කරාන් පස්සේ ඔයාට ඔයාගේ Mi Band එක දැන් English language එකෙන් තමයි තියෙන්නේ. හරිව පහසුවෙන් මේක කරන්න පුළුවන් ඔයාට ෆෝන් එක සින්ක් කරාන් පස්සේ දැන් බලා ගන්න පුළුවන් ඔයාට ඔක්කොම වගේ තියෙන settings ඊට පස්සේ functions ඔක්කොම තියෙන්නේ දැන් English language එකෙන්. දැන් අපි බලන්න යන්නේ Mi Fit app එක. ඔයා language select කරාන් පස්සේ ඒකේ කරන්න පුළුවන් දේවල්. මුලින්ම ඔයාට බෑන්ඩ් එකට ඔයාට පුළුවන් notification දැන් මේක පෙයා කරාන් පස්සේ incoming calls එහෙම notification එන. එතකොට call එකක් එද්දි ඔයාට ෆෝන් එකේ පෙන්නනවා call එක එන්නේ කාගෙන්ද ඒ ඔක්කොම විස්තර call එකේ පෙන්නනවා. ඊට අමතරව ඔයාට මේකේ තව features තියෙනවා. ඒ කියන්නේ ඔයාට පුළුවන් මේකේ events reminders දාන්න. ඊට අමතරව ඔයාට ඔයාගේ app notification ඔයාට watch එකට ගන්න ඕන නම් ඔයාට පුළුවන් මේකේ තියෙන WhatsApp වගේ install කරලා තියෙන Messenger, Viber ඊට අමතරව Facebook, YouTube, calendar notification මේ ඕන එකක් ඔයාට ඒ notification ඔයාගේ Mi Band එකේ face එකට ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ feature එක මගින්. ඊට අමතරව මේකේ තවත් feature තියෙනවා මේක idle alert කියලා. ඒ කියන්නේ ඔයා ගොඩක් වෙලා එක තැන ඉඳන් හිටියොත් ඔයාට ඔයාගේ Mi Band එකෙන් alert එකක් දෙනවා. ඔයා දැන් එක තැන ගොඩක් වෙලා ඉඳන් හිටියා කියලා. ඔයාට time එක set කරන්න පුළුවන් කොච්චර වෙලාවක් කද මේක active වෙන්න ඕනේ. ඒ වගේ timers මේකේ set කරගන්න හැකියාවක් ඔයාට තියෙනවා මේ Mi Band එකේ. ඊට අමතරව ඔයාගේ find band කියලා තියෙනවා. ඒ find band click කරාම ඔයාගේ band එක vibrate වෙනවා. ඒතර ඔයාට ඔයාගේ බෑන්ඩ් එක හොයාගන්න පුළුවන්. ඔයාට තව ගොඩක් ෆීචර්ස් තියෙනවා. මේකේ තියෙනවා heart rate monitor. මම පෙන්නන්නම් කොහොමද heart rate monitor එක ඇත්තටම වැඩ කරන්නේ කියලා. ඊට අමතරව තව ඔයාගේ බෑන්ඩ් එක මොන අතේද, left hand කෙනෙක්ද නැත්නම් right hand කෙනෙක්ද, ඒ වගේ ෆීචර්ස් එනම් මේකේ තව ගොඩක් ෆීචර්ස් ඔයාට තියෙනවා. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට heart rate monitoring auto monitoring දාන්න පුළුවන්. එක ගොඩක් බැටරි වැය වෙනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. ඉතින් ඔයාගේ මේ Mi app එක දාගත්තා නම් ඔයාට ඔයාගේ customize කරන්න පුළුවන් ඔයාගේ screen එකත් මේ app එක through. ඉතින් මේ app එක ගොඩක් ඔයාට ප්‍රයෝජනවත් වෙනවා. Mi band එක use කරනවා නම් ඊට මේ app එකේ ඔයාට පෙන්නනවා කොච්චර steps ගියාද, කොච්චර calorie burn වුණාද. ඊට අමතරව ඔයා setup කරලා තියෙනවා නම් ඔයාගේ targets කොහොමද මේ app එකත් එක්ක ඔයාට දවස ගානේ targets ඉඳන් බලා ගන්න. ඉතින් මේ app එකේ ගොඩක් දේවල් තියෙනවා මට පෙන්වන්න. හරි. මේ app එක දැන් මම හිතන්නේ ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් එන්න ඇති මේ කොච්චර charging ඊට අමතරව කොච්චර percentage එකක් තියෙනවද කියලා තුඩින්ම ඔයාලට පෙන්නනවා. හරි. එහෙනම් අයි බලමු වැදගත්ම දේ මොනවාද මේකේ තියෙන අලුත් features කියලා.
Mi Band 4 එකත් එක්ක ගත්තම Mi Band 5 එකේ තියෙන සුවිශේෂී වෙනස තමයි මේකේ magnetic charging එකක් එන්නේ. Mi Band 4 එක වගේ නෙමෙයි මේක watch එක ඔයාට ගලවන්න නැතුව මේ විදිහට magnet එකෙන් charge කරන්න පුළුවන්. Mi Band 4 එකේ නම් ඔයාට ඔයාගේ dial එක ගලවන්න අවශ්‍ය වුණා. නමුත් මේ USB charge එකෙන් මේක magnetic charge එකෙන් එන්නේ. Mi Band 5 එකේ තවත් තියෙන විශේෂත්වයක් තමයි මේකේ heart rate monitor එක. මේ heart rate monitor එක Xiaomi පවසන ආකාරයට Mi Band 4 එකට වඩා ගොඩක් accurate කියලා තමයි වුන් කියන්නේ. මේකේ තියෙන පිටිපස්සේ sensor එකේ Mi Band 4 එක වගේම තමයි මේකේ තියෙන sensor එකෙන් ඔයාගේ heart rate monitor වෙනවා. Xiaomi පවසන ආකාරයට මේකේ accuracy එක ගොඩක් වැඩි කියලා තමයි කියන්නේ. ඉතින් Mi Band 5 එකක් ගන්නවා නම් ඔයාට heart rate monitor එකකුත් ගන්න පුළුවන්. මේක ඉතාමත් විශේෂ දෙයක්. ඊට අමතරව මේකේ තව තියෙන ෆීචර් එකක් තමයි ඔයාට පුළුවන් ඔයා දැන් ව්‍යායාම කරනවා නම් ඒ අවශ්‍ය ව්‍යායාම මෙතනින් සිලෙක්ට් කරන්න. උදාහරණයක් විදිහට යෝගා එහෙම නැත්නම් ඔයා වෝකින් ට්‍රැක් එක ඇවිදිනවා නම් ඔයාට පුළුවන් මෙතනින් ඒක සිලෙක්ට් කරන්න. එහෙම සිලෙක්ට් කරාම ඔයාගේ ෆෝන් එකත් එක්ක මේක මැප් වෙලා තියෙන නිසා ඔයාට පෙන්නනවා ඔයා කොච්චර දුරක් ගිහිල්ලා තියෙනවද. ඊට අමතරව මේක GPS හරහා ඔයාට ට්‍රැක් වෙනවා කොච්චර දුරක් ඔයා ඇවිදිනවද කියලා. දැන් උදාහරණයකට අපි වෝකින් කියලා සිලෙක්ට් කරලා ඒක ඕකේ කරොත් ඉතින් මෙතන ඔයාට පෙන්නනවා ඔයාගේ කොච්චර ස්ටෙප්ස් ගානක් ගිහින් තියෙනවද කොච්චර දුරක් ගිහින් තියෙනවද. ඊට අමතරව ටයිමර් එකක් පෙන්නනවා සහ ඔයා කැලරීස් කොච්චරක් බර්න් කරාද කියලාත් මේකේ බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඔව් ඊට අමතරව මේකේ තියෙන තව සුවිශේෂී එකක් තමයි මේක ඩයල් එක. ඩයල් එක ඔබට ලොන්ග් ප්‍රෙස් කරාන් පස්සේ මෙතන ඔබට ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් ඩයල් ඔයාලට චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ ඔයාට අවශ්‍ය ඩයල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ලංකාවේ අපි ගොඩකට තියෙන ප්‍රශ්නයක් තමයි අපි ගොඩක් කට්ටිය කියනවා අපි ස්ට්‍රෙස් එකෙන් ඉන්නේ කියලා. අපිට ඒක මයින්ඩ් විදිහක් නැහැ. හැබැයි ඔයා ගාව Mi Band 5 එකක් තියෙනවා නම් ඔයාගේ ස්ට්‍රෙස් එක ඔයාට මොනිටර් කරන්න පුළුවන්. ඔව්. ඒ කියන්නේ කොච්චර ස්ට්‍රෙස් එකකින්ද ඉන්නේ කියලා මේ බෑන්ඩ් එක දාන් ඉන්නවා නම් එයා ඔයාට ඔයාගේ ස්ට්‍රෙස් ලෙවල් එක කියනවා. ඒක ලෝද නැත්නම් මිඩ්ද නැත්නම් හයිද කියලා ස්ට්‍රෙස් එක මෙතනින් මොනිටර් කරලා ඔයාට දෙනවා. ඉතින් මම මේ බලනවා මගේ ස්ට්‍රෙස් ලෙවල් එක තියෙන්නේ අතරම 41. ඒ කියන්නේ මම මිඩ් ලෙවල් එකේ ඉන්නේ yellow range එකේ. ඒ වගේම තව සුවිශේෂී ෆීචර්ස් ගොඩක් මේ බෑන්ඩ් එකේ තියෙනවා. මෝ ටැබ් එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අලාම් සෙට් කරගන්න පුළුවන්. ඊට අමතරව සුවිශේෂී දෙයක් තමයි ඔයාගේ Mi Band එකෙන් ඔයාගේ කැමරා එක ෆෝන් එකේ කැමරා එක ඔපරේට් කරන්න පුළුවන්. කැමරා එකේ ඉමේජස් ගන්න, දුරින් තියෙන කැමරා එකෙන් ඉමේජස් ගන්න, ඒ වගේ වට Mi Band එක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව තවත් සුවිශේෂී දේවල් තමයි මියුසික් ප්ලේ කරන්න පුළුවන්. වගේ ෆෝන් එකේ පෝස් කරන්න පුළුවන්. ඒ වගේම Alipay දැන් ගොඩක් ස්ථානවල Alipay දිනන Alipay ඔයාට සපෝට් කරනවා. Alipayත් මේ කරහා යූස් කිරීමේ හැකියාව තියෙනවා. තවත් සුවිශේෂීම ෆීචර් එකක් ගැන මම ඔයාට කියන්න යන්නේ. ඒ තමයි ඔයා ස්විමර් කෙනෙක් නම් ඔයාට මේ වොච් එක දාලා ස්විමින් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේක වෝටර් රෙසිස්ටන්ට්. ඒ වගේම Xiaomi කියන විදිහට මේක මීටර් 50ක් යනකම් මේක වෝටර් රෙසිස්ටන්ට් එක තියෙනවා. මම ඔයාලට දැන් මේ පෙන්වන්නේ ටෙස්ට් එකක් වතුර එකට මේ වොච් එක දාලා මේකට කිසි දෙයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මීටර් 50ක් දක්වා ඔයාට මේක යූස් කරන්න පුළුවන්. ලංකාවේදී ඔයගොල්ලන්ට රුපියල් 6900ත් රුපියල් 8000 අතර Mi Band එකක් ගන්න පුළුවන්. හරි. දැන් අපි ඉන්නේ අවසාන රිවිව් කොටසේ. මම මොකද්ද මේ Mi Band එක ගැන හිතන්නේ? මම ඔයාලට කියන්න යන්නේ ඇයි මම Mi Band එකට කැමති. මගේ টොප්ම රීසන් 5. පළවෙනි දේ තමයි මම ගොඩක් කැමති Mi Band 5 එකේ තියෙන මේ magnetic charging එකට. ඒක හරිම පහසුයි charge කරද්දී. ඊළඟට heart rate monitor එක. Mi Band 4 එකත් එක්ක බලද්දී Mi Band 5 එකේ heart rate monitor එක ඉතාමත්ම හොඳ මොනිටර් එකක් තමයි එන්නේ. ඉතින් ඔයාට මේ මොනිටර් එක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව මම කැමති මේකේ personalize UI. ඒ කියන්නේ ඔයාට ඩවුන්ලෝඩ් කරලා ඔයාට කැමති ස්ක්‍රීන් එකක් දාගන්න පුළුවන්. ඊට අමතරව මේකේ ස්ක්‍රීන් එක ගොඩක් ලොකුයි Mi Band 4 එකට වඩා. අවසාන වශයෙන් මේක ඇත්තටම මාකට් එකේ තියෙන මුදලට සරලන හොඳම බෑන්ඩ් එකක්. Mi Band 5 එක ගැන මොකද හිතෙන්නේ කියලා ඔයගොල්ලත් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ හොඳ නරක ගැන ඔයගොල්ලන්ට පල්ලෙහාන් කමෙන්ට් කරන්න පුළුවන්. ඔයාලට මේ වගේ වීඩියෝ දිගටම බලන්න මගේ YouTube channel එක අපූර්ව වීඩියෝ ටෙක් subscribe කරන්න, bell button එකත් click කරන්න. අපි මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ආයෙ නැවත හමු වෙමු. ඔයාලට සුබ දවසක්.